අයිබෝන් හැමෝටම අදත් ගොඩක් සාදරයෙන් පිළිගන්නවා ඔයාලා හැමෝම CTech LK YouTube channel එකෙන් අලුත්ම වීඩියෝ එකකට. ඉතින් මේ වීඩියෝ එකේ මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද Snapseed app එක පාවිච්චි කරලා මෙන්න මේ විදිහට ෆොටෝ එකක් edit කරගන්න කියලා. ඉතින් වීඩියෝට යන්න කලින් මතක් කරනවා ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම මෙහා පැත්තේ තියෙන bell icon එක click කරලා notification all දාලා තියාගත්තොත් මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාගේ ළඟටම notification එකක් මාර්ගෙන් ඒ වීඩියෝ එක ගෙන්න ගන්න පුළුවන්. ඉතින් එහෙනම් අපි වීඩියෝට ගිහිල්ලා කතා කරමු කොහොමද මෙන්න මේ විදිහට ෆොටෝ එකක් edit කරගන්න කියලා. ඉතින් මේ වැඩේ කරන්න අපිට ඉස්සෙල්ලාම ඕන වෙනවා මෙන්න මේ Snapseed කියන app එක ඔයාලට පුළුවන් Play Store එකට ගිහිල්ලා Snapseed කියලා search කරලා ගොඩක්ම ලේසියෙන් මේ app එක ඔයාගේ phone එකට install කරගන්න. ඉතින් ඒ වගේ මම ඔයාලට පල්ලෙහා description එකේ link එකක් දාලා තියෙනවා. ඔයාලට ඒකෙන් ගිහිල්ලා මේ app එක ගොඩක්ම ලේසියෙන් ඔයාගේ phone එකට install කරගන්න පුළුවන්. ඉතින් මේකේ premium version එකක් අපිට බලා ගන්න හම්බෙන්නේ නැහැ. මේකට 100%ම free Google එකෙන් අපිට දීලා තියෙන app එකක්. ඉතින් ඒක නිසා අපිට මේකේ තියෙන හැම feature එකක්ම නොමිලේ පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ විදිහට මෙතනින් මේක open කරගන්නවා. ඉතින් ඕපන් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඔයාලට මේ app එක බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මේ plus mark එක උඩ touch කරගන්න එක. ඉතින් ඒක touch කරාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලගේ phone එකේ තියෙන images ඔයාලා බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් ඔයාලා මෙතනින් කරන්න ඕනේ ඔයාලට add කරන්න ඕනේ photo එක මෙතනට add කරගන්න එක. ඉතින් ෆොටෝ එකක් ඇඩ් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඔයාලට මේ ෆොටෝ එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ විදිහට ඇඟිලි දෙකෙන් මේක zoom කරගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාලට ගන්න තියෙන්නේ මෙන්න මේ pencil icon එක touch කරලා මෙතන ඔයාලට පේනවා ඇති black and white කියලා එකක් තියෙනවා. මම මෙතනින් ඔයාලට පෙන්නන්න ඒක. ඔයාලා මේක මේ විදිහට පල්ලෙහාට ආවට පස්සේ ඔයාලට මෙතන පේනවා black and white කියලා එකක් තියෙනවා මෙන්න මෙතන. ඉතින් ඔයාලා මෙන්න මේක touch කරගන්න. ඉතින් ඒක touch කරන්න ඔයාලා මෙතන මේ dark කියන එක දාලා මේකේ brightness එක වැඩි කරගන්න ඕනේ. ඉතින් ඔයාලා කරන්න තියෙන්නේ දකුණු අත පැත්තට මෙන්න මේ විදිහට මේක වැඩි කරගන්න එක. දකුණු අත පැත්තට නෙමෙයි සමා වෙන්න වම් අත පැත්තට තමයි ඔයාලට මෙන්න මෙතන වැඩි කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලා මේක 25ට 30ට විතර දාගන්න. හරි ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මේ icon එකට මෙන්න මේ හරි ලකුණු touch කරගන්න එක. හරි ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මේ icon එක touch කරලා මෙතන ඔයාලට පේනවා ඇති view edits කියලා එකක් තියෙනවා මෙන්න මෙතන. ඉතින් මෙන්න මේකට යන්න මේකට ගිහිල්ලා මෙන්න මෙතන මේ black and white කියලා තියෙන අපි අන්තිමේටම add කරගත්ත එක. ඒකට touch කරලා මෙන්න මේ pencil icon එක touch කරන්න. හරි ඊට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට තමයි මේක බලා ගන්න පුළුවන්. ඉතින් දැන් කරන්න තියෙන්නේ මෙන්න මේ icon එක touch කරලා මෙන්න මෙතන මේ ඊතලේ touch කරලා මේක බිඳුවට දාගන්න. ඔයාලා පේනවා ඇති මෙතන බිඳුව කියලා තියෙන්නේ. ඉතින් මේක බිඳුවට දාගෙන ඔයාලා පුළුවන් මෙන්න මේ විදිහට ඇඟිලි දෙකෙන් මේක zoom කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ ඇඟේ පේන කොටස් ටික විතරක් මෙන්න මේ විදිහට erase කරගන්න එක. ඉතින් අපි මෙන්න මේ විදිහට erase කරගෙන යද්දී අපිට අවශ්‍ය නැති තැනක් erase වුණොත් එහෙම ඔයාලා පේනවා මෙන්න මෙතන මේ ඇඟට අමතරව ඇඳුමේ කොටස් ටිකකුත් erase වෙලා තියෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මේ දකුණු අත පැත්තේ තියෙන ඊතලයේ touch කරලා මේක 100ට දාගෙන ඔයාලට අවශ්‍ය නැති කොටස් ටික ඉස්සෙල් වගේම මෙන්න මේ විදිහට erase කරගන්න එක. ඉතින් erase කරගෙන ඉවර වුණාට පස්සේ මෙන්න මේ හරි ලකුණු touch කරගන්න. හරි ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන අපව මෙතනින් මෙන්න මේ විදිහට back වෙන එක. හරි ඊට පස්සේ ඔයාලා මෙතන පේනවා මෙන්න මේ වගේ pencil icon එකක් තියෙනවා. ඉතින් මෙන්න මේක touch කරන්න. ඉතින් ඒක touch කළා ඔයාලා මෙතන පේනවා ඇති double expose කියලා එකක් තියෙනවා. ඉතින් මෙන්න මේකට යන්න. ඉතින් ඒකට ගිහිල්ලා ඔයාලා මෙතන පේනවා ඇති මෙන්න මේ වගේ icon එකක් තියෙනවා. ඉතින් මෙන්න මේක touch කරාට පස්සේ ඉස්සෙල්ලා වගේම ඔයාලගේ phone එකේ තියෙන images මෙතනින් බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් ඔයාලා කරන්න තියෙන්නේ මම පල්ලෙහාට description එකේ දාලා තියෙනවා all materials කියලා link එකක්. ඉතින් ඒක තියෙනවා අපිට මේ edit එක කරන්න ඕන කරන හැම image එකක්ම වගේ. ඉතින් ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මේ image එක මෙතනට add කරගන්න එක. ඉතින් add කරගත්තට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට තමයි මේක බලා ගන්න බලලා ඊට පස්සේ මෙන්න මේ මැද තියෙන icon එක touch කරලා ඔයාලා මෙතන පේනවා ඇති මෙන්න මේකේ ඉඳන් දෙවෙනියට තියෙන මේ subtract කියලා තියෙන එක මෙන්න මේ විදිහට touch කරගන්න. හරි ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ ආපහු මෙන්න මේ icon එක touch කරගන්න එක. ඉතින් ඊට පස්සේ ආපහු මෙන්න මේ icon එක touch කරලා view edits කියන එකට ගිහිල්ලා ඉස්සෙල්ලා වගේම අපි erase කරපු විදිහටම මෙන්න මේක මෙතනින් on කරගෙන මේක බිඳුවට දාලා ඇඟේ කොටස් ටික විතරක් erase කරගන්න ඕනේ.
ඉතින් ඉරේස් කරගත්තට පස්සේ ආපහු මෙන්න මේ icon එකට ටච් කරගන්න මෙන්න මේ හරිය ලකුණු උඩ. ඊට පස්සේ ආපහු මෙන්න මේ මැද තියෙන icon එකට ටච් කළා ඔයාලා මේකේ පල්ලෙහාට යන්න. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙතන බලා ගන්න පුළුවන් vintage කියලා එකක් තියෙනවා. ඉතින් මෙන්න මේකට යන්න. ඉතින් ඒකට ගියාට පස්සේ ඔයාලා මෙතන මේ අන්තිමටම බලා ගන්න පුළුවන් 12 කියලා එකක් ඉතින් එන්නේ. ඒක සිලෙක්ට් කරගෙන මෙන්න මේ brightness කියන එක අඩු කරගන්න මෙන්න මේ විදිහට ඔයාලා පුළුවන් වම් අත පැත්තට ඇද්දට පස්සේ brightness එක අඩු වෙනවා. ඉතින් මේක 15ට විතර දාගන්න. හරියට ඔයාලා මේක උඩට ඇද්දට පස්සේ මෙන්න මේ විදිහට උඩට ඇද්දට පස්සේ ඔයාලා පේනවා ඉතින් මෙතන තවත් ඔප්ෂන් වගේක් තියෙනවා. ඉතින් ඊට පස්සේ මෙන්න මේ style strength කියන එකට ඇවිල්ලා ඔයාලා පුළුවන් ඒකත් මෙන්න මේ විදිහට ටිකක් වැඩි කරගන්න. ඉතින් මම මේක මෙතනින් 40ට දා ගන්නවා. හරියට ඔයාලා මෙතන පේනවා weaknet strength කියලා එකක් තියෙනවා. ඉතින් ඒකත් මෙන්න මේ විදිහට ටිකක් වැඩි කරගන්න. ඊට ආපහු මෙන්න මේ හරිය ලකුණට ටච් කරලා මෙතන මෙන්න මේ icon එකට ටච් කරලා ආපහු view edits කියන එකට ගිහිල්ලා අපි අන්තිමට add කරගත්ත vintage කියන එකට ගිහිල්ලා මෙතනින් මේක on කරගෙන ඉස්සෙල් වගේ මේ ඇඟේ කොටස් ටික මෙතනින් erase කරගන්න ඕනේ. ඊට පස්සේ ආපහු මෙන්න මේ icon එකට ටච් කරලා මෙන්න මේ portrait කියන එකට යන්න. ඉතින් ඒකට ගියාට පස්සේ ඔයාලා මෙතන බලා ගන්න පුළුවන් face spotlight කියලා මෙන්න මේ වගේ option එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මේ face spotlight කියන එක ටිකක් වැඩි කරගන්න. ගොඩක් වැඩි කරන්න බෑ 45ට දාගන්න. හරියට ඔයාලා මෙතන පේන skin smoothing කියලා එකක් තියෙනවා. ඉතින් ඒක මෙන්න මේ විදිහට 100ටම වැඩි කරගන්න ඕනේ. හරියට ඔයාලා මෙතන පේනවා අන්තිමේටම තියෙනවා eye clarity කියලා එකක්. ඉතින් ඒකත් 45 විතර දාගන්න. ඉතින් ඊට පස්සේ ආපහු මෙන්න මේ හරිය ලකුණට ටච් කරලා ඉතින් ඊට පස්සේ මෙන්න මේ icon එකට ටච් කරලා view edits කියන එකට යන්න. ඉතින් ඒකට ගිහිල්ලා මෙන්න මේ portrait කියන එකට ටච් කරලා මෙන්න මෙතනට ඇවිල්ලා මූණ නැතුව ඉතුරු කොටස් ටික විතරක් erase කරගන්න. ඉතින් ඊට පස්සේ ආපහු මෙන්න මේ icon එකට ටච් කරලා මෙන්න මේ double expose කියන එකට ගිහිල්ලා මෙන්න මේ icon එකට ටච් කරගන්න. ඉතින් ඒක ටච් කරලා මම මෙන්න මේ ඇඩ් කරන ඉමේජ් එක මෙතන ඇඩ් කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් මේකත් පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් ඊට පස්සේ මෙන්න මේ මැද තියෙන icon එකට ටච් කරලා මෙන්න මේ lighting කියන එක දෙන්න. හරියට ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට ඇඟිලි දෙකෙන් මේකේ size එක අඩු වැඩි කරලා ඔයාලට ඕන තැනින් මේක තියාගන්න එක. හරියට මම මෙන්න මේ හරිය ලකුණු ටච් කරගන්න. දැන් ඔයාලට පේනවා ඉතින් මෙන්න මෙතන ඇඟ උඩින් සමනලයක් ඉන්නවා වගේ පේනවා මෙන්න මෙතන. ඉතින් මම කරන්නේ ආපහු මෙන්න මේ view edits කියන එකට ගිහිල්ලා අපි අන්තිමේට ඇඩ් කරගත්ත එකට ගිහිල්ලා මෙතනින් එන්න එක erase කරගන්න එක. හරියට ඔයාලා පුළුවන් මෙන්න විදිහට හරිය ලකුණු ටච් කරගන්න. ඉතින් ඊට පස්සේ ආපහු ඔයාලා මෙතනින් back වෙන්න. ඉතින් දැන් ඔයාලා මේක ටච් කරන් හිටියට පස්සේ ඔයාලා පේන්නේ මේ ෆොටෝ එක කලින් තිබ්බ විදිය. ඉතින් ඊට පස්සේ මේ පේන්නේ අපි edit කරගත්තට පස්සේ තියෙන විදිය. හරියට ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මේ icon එකට ටච් කරගන්න එක. ඉතින් ඊට පස්සේ ඔයාලා පුළුවන් මෙතනින් මෙන්න මේ විදිහට මේ ෆොටෝ එක ඔයාලා ෆෝන් එකට සේව් කරගන්න. ඉතින් මම හිතනවා ඔයාලට වීඩියෝ ගොඩක් අදගත් වීඩියෝ එකක් වෙන්න ඇති කියලා. ඉතින් එහෙමනම් දැන්ම like කරන්න, comment කරන්න, ඒ වගේම යාළුවොත් බලන්න share කරන්න. එහෙමනම් තවත් අදගත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හම්බෙමු. Wake up, early mornings, late nights, hopping on a different flight. What's the meaning of life, ayy? Wake up, same-ish, different day. Make a wish, call it pray. Am I sick, am I okay, ayy? Stay up, late nights, still in pain. In my mind, it decays as I try to make a